අයිඩියල් අයිලන්ඩ් රට කියවන කට අද රට කියවන කටට අපේ සම්පත්ධාරියා රොහන් ඩියල්විස් මහත්තයා ඇවිල්ලා ඉන්නවා. ආයිබෝන් රොහන් මහත්තයා. ආයිබෝන් සත්‍යජී. මීඩියා සාකච්ඡා වලට යනවා නේද රොහන් මහත්තයා? ඊයේ පෙරේදත් මේ මම දැක්ක එම්බසි එකෙත් වැඩකට ගිහිල්ලා හිටියා. මේ නාගන්න නැහනේ. ඉන්ටර්නැෂනල් විමෙන්ස් ඩේ එකේ ලොකු ඉවෙන්ට් එකක් තිබුණා ශ්‍රී ලංකා හයි කමිෂන් එකේ. ඒක හොඳට ගියා. තවත් එකක් ඊළඟ සුමානේ තියෙනවා Association of Professional Sri Lankans එකත් එක්ක. ඒවා දෙක මම හිතන අපි ළඟදී බලා ගන්න පුළුවන් වෙයි. රොහන් මහත්තයා මේ අපි කතා කළේ මේ ජාත්‍යන්තර ඔබත් වැඩ කරනවා ජාත්‍යන්තරයත් එක්ක. ජාත්‍යන්තරය මේ මාධ්‍ය සාකච්ඡාවක් හින්දා මුළු රටම කැළඹුණා. ඒ වගේම මේ ඉංගලන්තයේ ඉන්න දේශපාලනයට කැමති පිරිසත් කැළඹීමකටපත් වුණා. අපි අද කෙලින්ම කතා කරමු රනිල් වික්‍රමසිංහ මහතා, හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයා අල් ජසීරා එකත් එක්ක මාධ්‍ය සාකච්ඡාවකට ගියා. හැබැයි ඒකට පස්සේ ඔහුගේ අපේ නිවුස් channel එකෙත් අපි දැම්මා. ඔහුත් නිවේදනයක් නිකුත් කළා. රොහන් මහත්තයා ඇත්තටම මොකද වුනේ? දැන් සමාජයේ ඔක මේ වෙනස් කෝණ වලින් අපි දකිමු. ඇත්තටම මොකද වුනේ මෙතනදී? මමත් හිටියේ නෑ ඒ සජීවී රෙකෝඩ් කරන වෙලාවේ. නමුත් අපිත් මමත් දැක්කේ, ඔබ දැක්කා, අපේ ප්‍රේක්ෂක ඔක්කොම දැක්ක ඒ වීඩියෝ දර්ශනය. මම හිතන්නේ ඒක සංස්කරණය කළා එඩිට් කරපු වීඩියෝවක් පැය භාගයකට විතර පැය දෙකක් රෙකෝඩින් කරලා තියෙන්නේ. මෙහෙමයි මේඩි හසාන් කියන්නේ කවුරුත් ලෝකේ දන්නා TV ඉන්ටර්වියුවර් ජර්නලිස්ට් කෙනෙක්. ඔහුගේ ඒ ශෛලය එදත් වෙනස් කළේ නැහැ, ඊට පෙරත් ওই වගේමයි. ඉතින් ඒ කියන්නේ කොන්ෆ්‍රන්ටේෂනල් ඉන්ටර්වියුවර් කෙනෙක්. එහෙමයි යාගේ මේ වෙන රටවල් වල ජනාධිපතිවරුන්, අගමැතිවරුන්, ඒ වගේම තවත් ඔය මේ එක්ස්ට්‍රීමිස්ට් කට්ටියව එක්ක වුණත්, සුදු කළු ආගම්වාදී එක්ස්ට්‍රීමිස්ට්ලාත් එක්ක වුණත් එයා හැප්පිලා ওই විදිහටමයි හැප්පෙන්නේ. ඉතින් ඔහුගේ ඒ ශෛලය ගැන මට කියන්න අලුතෙන් දෙයක් නැහැ. එයා එහෙමයි. කාටවත් එයා ගරු කරන්නේත් නැහැ. ඒක මතක තියාගන්න ඕනේ. කවුරු වුණත් මේඩි හසාන් ඉස්සරහට ගියොත්, බ්‍රිතාන්‍ය අගමැති වුණත් එහෙමයි. එයාට නම කියලා කතා කරලා කතා කරනකොට ඉන්ටරප්ට්ුත් කරනවා. ඉතින් මේ අර ලංකාවේ අර මම හිතන එක්කෙනෙක් දෙන්නෙක් හැර හුඟ දෙනෙක් බහුතරයක් ජර්නලිස්ට්ලා හුඟක් වෙලාවට කතා ඉන්ටර්විව් කරන එක්කෙනාව කවුරු වුණත් අපහසුතාවයකට පත් කරන්නේ නැහැ. මෙයාගේ ට්‍රේඩ්මාර්ක් එක තමයි අපහසු කරන එක, එම්බැරස් කරන එක. ඔව් රොහන් මහත්තයා දැන් ඕකෙදි මේ බාහිර කරනු අපේ ලංකාවේ මාධ්‍යවේදීන් දැන් අපි මාධ්‍ය කටයුතු කරනකොට අපිට පොඩ්ඩක් අර සදාචාරයක් තියෙනවා. අපි ටිකක් එහෙම අපහසුතාවයට පත් කරන්නේ නැහැ. ඒ වගේම මේ මම ඕකේ දකින්න රොහන් මහත්තයා මේ අපේ රටවල් වල මාධ්‍යවේදීන් යම් කිසි ප්‍රමාණයකට හිත ඇතුලේ පොඩි චකිතයක්, බයක් තියාගෙන ඉන්නවා. දැන් ඉංගලන්තේ වගේ රටක එහෙම දෙයක් නැහැ. මොකද ඔහු ඉන්නේ අරාබි රටකත් නෙමෙයිනේ. නමින් මුස්ලිම් ජාතිකයෙක් වුණාට ඔහු ඉංගලන්තයේ තමයි මාධ්‍යකරණය නියැලෙන්නේ. ඒකට නිදහස තියෙනවා. ඔව්, එංගලන්තයේත් ඇමරිකාවෙත් එයා මේ TV මාධ්‍යවල අල් ජසීරා වලට විතරක් නෙමෙයි, එයාගේ ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. ඔක්ස්ෆර්ඩ් යුනියන් එකෙත් ප්‍රෝග්‍රෑම්ස් රෙකෝඩ් කරනවා, ඇමරිකාවේ විශ්වවිද්‍යාලවල කරනවා. හැබැයි අර කවුද කිව්වා ඒක හොඳ කතාවක්. ඔහු ගිහිල්ලා එයාගේ දැන් ඔය අල් ජසීරා කියන්නේ කටාර් රාජ්‍යයේ එමීර් යටතේ තියෙන, එයාගේ භාර්යාවගේ යටතේ තියෙන එක ව්‍යාපාරයක්. හැබැයි ඔහු ගිහිල්ලා කටාර් රාජ්‍යයට ගිහිල්ලා ඔය වගේ කාත් එක්කවත් හැකියාවක් නැහැ යාට ওই විදිහට කතා කරන්න. ඒක කිය යුතුමයි. fearless journalist in the western world. හැබැයි ආසියාව පැත්තට මැද පෙරදිගින් එහා ගියොත් ඒගොල්ලන්ට එතන තැනක් නැහැ. ඒ කියන්නේ ජනමාධ්‍යකරණයේ කොයිතරම් දුරට අපේ රටවල් වල නිදහසක් තියෙනවද කියන එකත් ඔතනදී ප්‍රශ්නයකට නැගෙනවා. අපි ඔය ගැන නෙමෙයිනේ කතා කළේ රෝහන් මහත්තයා. දැන් අපි මේ නායකයෙක් විදියට අපේ නායකතුමා එක නායකතුමෙක් අපේ හිටපු අපි ගරු කරන්න ඕන මොන වුණත් අපේ රටේ හිටපු විධායක ජනාධිපතිවරයෙක්. නායකතුමා ඇවිල්ලා කතා කරනකොට ටිකක් ඩිස්ටර්බ් කළා, ඇන්ග්‍රි වුණා, තෙහෙට්ටුවක් දැනුණා. මොකද ඔබට මේ ගැන හිතෙන්නේ? මේඩි හසාන් ෆියර්ලස් ජර්නලිස්ට් කෙනෙක් වුණා වගේම හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාත්
ඔහුට ඔහුගේ ඒ නේචර් එකෙන් ස්වභාවය අනුව උත්තර දුන්නා. ඉතින් ලංකාව වෙනුවෙන් බැට් කරපු එක ගැන ඉදිරියට ගිහිල්ලා මේ ජාත්‍යන්තරේ මෙහෙම පුවත් මේ ටීවී ඉන්ටර්විව් එකක් දීපු ගැන ඒක ඉතාමත් ලොකු දෙයක්. මොකද මේ රාජ්‍ය නායකයෙක් හැටියට ගිහිල්ලා හෝ හිටපු රාජ්‍ය නායකයෙක් හැටියට ගිහිල්ලා මේ මේදි හසන්ගෙන් නම් බේරෙන්න බෑ. ඉතින් අර මම මේ ක්‍රිකට් වලින් කියන්නේ හොඳටම අර මේ විකට් කැඩෙන වෙලාවේ අර නයිට් වොච්මන් කියලා වගේ බැට් එක අල්ලගෙන හිටියා දැවී යන්නේ නැතුව. ඉතින් මොකද ඔඩියන්ස් එකත් හුඟක් වෙලාවලට හොස්ටයිල් ඔඩියන්ස් එකක් තිබුණේ. අර ගැලරියට ප්ලේ කරනවා කියලාත් කියන්නේ ඒක තමයි මම හිතන්නේ මෙතන උනේ මේදි හසන් විසින්. මොකද එයාට ගොඩක් ලකුණු වැටුණා. හැබැයි ඒ කිව්වට මම ඒකම කියන්න ඕනේ විද්‍යුත් මාධ්‍යයේ එයාගේ YouTube ප්‍රෝග්‍රෑම් එක දැන් මම හිතන්නේ මිලියනකට ළඟ ගොඩ දෙනෙක් බලනවා. හැබැයි එයාගේ ප්‍රෝග්‍රෑම්ස් කවුරුත් බලනවා. ඒක තියෙනවා. ඉතින් ඒක නිසා හැබැයි මෙහෙමයි. Any publicity is good publicity. Bad publicity is also good publicity. මොකද මේ ලංකාවට ඒ වගේම රනිල් වික්‍රමසිංහට ඒකෙන් publicity එකක් ලැබුණා. ඉතින් ඒක ගැන කතා කරනවා තාමත්. අදත් අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ ඒකනේ. ඔව්. රෝහන් මහත්තයා මේ දැන් ඕකෙදී අදිච්ච කරුණු තියෙනවනේ රෝහන් මහත්තයා. යම් කිසි කරුණු ආවා මේ අපි මේක මේ හරි වැරද්ද නෙමෙයි කතා කරන්නේ. අපි ඉස්සෙල්ලාම දැක්ක මේ war crimes ගැන කතා කළා. ඊට පස්සේ අපි ඉතුරු වලට එමු. දැන් අපිට මං හිතන විදිහට අපිට ජිනීවා වල තියෙනවා war crime පිළිබඳව සාකච්ඡාවලට යන්න තියෙනවා. ඒ පිළිබඳව ඒක ඉතින් 2009 ඉස්සෙල්ලා හින්දාම තිබුණ කතාවක්නේ. එතකොට ඒකට මං හිතන විදිහට ඒ බැට් කරපු විදිය ලස්සන්ට ඩිෆෙන්ස් කළා. ඔව්. ඒ කියන්නේ වෙන අපේ මම කියනවා මේ අපේ රටේ වෙන නායකයෙක් ආවනම් මේකට මාට්ටු වෙනවා. අපි දාන පන්දු වලට ඔහු දාපු පන්දු වලට මාට්ටු වෙනවා. විකට් එක කඩා ගන්නවා. හැබැයි අපි හොඳ නරක දෙකම දකිනා වගේ රනිල් වික්‍රමසිංහ මහත්තයා විකට් එක වැටෙන්නේ නැතුව රඳවගත්තා කියලා ඔබට හිතෙන්නේ නැද්ද? ඒ ප්‍රෝග්‍රෑම් එකේ උරුනේ not out හැටියට. ඔව්. අවුට් වෙලා ප්‍රෝග්‍රෑම් එකේ උරුනේ නැහැ. ඒ වගේම ඉතින් හැබැයි අර පෑ දෙකක් විතර රෙකෝඩ් කළා කියපු මම හිටියේ නැහැ. ඒ ප්‍රෝග්‍රෑම් එක ඉතින් සංස්කරණය කරලා තිනවා. හැබැයි කොහොමත් රෝහන් මහත්තයා දැන් සමහර විට දැන් අපි උනත් ලයිව් කරන්නේ නැහැනේ ප්‍රෝග්‍රෑම්ස්. අපි ලයිව් කරන්න ඉදිරියට කියලා අපි එඩිට් කරනවා. ඒකෙදි අපිට අවශ්‍ය කරන ප්‍රමාණයට ඒ ප්‍රෝග්‍රෑම් එකේ සයිස් එකට ඕන කරන මේක සාමාන්‍ය මාධ්‍යයක් ඕන දෙයක් කරනවා. BBC එකත් ඕක තමයි කරන්නේ. ලංකාවේ මාධ්‍යයත් ඕක තමයි කරන්නේ. හැමෝම කරනවා. ඔව්. ඉතින් ඒක අපි මේ ප්‍රෝග්‍රෑම් එක අපි කතා කරන්නේ pros and cons. එක පැත්තකට විතරක් නෙමෙයි අපිට කියන්න පුළුවන් මේක හරිද වැරදිද කියන ඒක නෙමෙයි කතා කරන්නේ. ඉතින් මං හිතන්නේ හැබැයි අර මේ බැලන්ස් එකක් බැලුවොත් balance of probabilities කියලා කියන්නේ තරහාදියේ දෙපැත්තෙන් මං හිතන්නේ රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිතුමා මේකෙන් නොදැවි උඩට ආවා. ඒ වෙලාවේ ඒ අහපු ප්‍රශ්න ඒ ක්‍රමය මං හිතන්නේ ඔඩියන්ස් එකටත් දැන් බලන viewers-ලටත් ඒකෙන් පොඩි එන්ටර්ටේන්මන්ට් වැලියු එකක් තියෙනවා. ඒකයි මේදි හසන් කළේ. හැබැයි මේදි හසන් හොඳ ප්‍රකට මාධ්‍යවේදී ඒකත් කියනවා. රෝහන් මහත්තයා දැන් මේකේ අපි දැක්ක මේ දැන් වෙද්දි ලංකාවේ මාධ්‍ය තුල මේක අර දේශපාලනිකකරණය කරගන්නවා. අපි එහෙම පටු විදිහට දකින්න හොඳ නැහැ. මේක මේ දේශපාලනය කරගන්නවා. 100 අවුට් වුණා 100 අනාගත්තා. හැබැයි මම මේකේ වෙනස් පැත්තක් දකිනා. ඔව් ඔබට සතුටු වෙන්න පුළුවන් ඒ දේශපාලනික මතාන්තර. හැබැයි මේකෙදි රට පාවා නොදී මොකද යුරෝපයේ අපි කියනවා නම් අර ඩයස්පෝරාව කියන එක තාම අර ගින්දර මේ අලු යට ගින්දර වගේ තාම තියෙනවා. ඔවුන් තාම අපිව ඇටැක් කරන ඔවුන්ගේ ඒ කියන්නේ ඔවුන්ගේ සිහිනත් එක්ක ඔවුන් තාම ඒක වැරද්දක් දකින්නේ නැහැ. යම් කිසි කණ්ඩායම් තමුන්ගේ සිහිනත් එක්ක හැප්පෙනවා. ඔව්. එහෙම මම මේ වැරද්දක් දකින්න කියන්නේ ලංකාව එහෙම වෙන්න ඕන කියන එක නෙවෙයි. ඒ සමහර අයගේ සිහින සමහර අයත් එක්ක තියෙනවා. ඒ වලට අර ඒක දැඩි ලෙස මෙතනදී අපි දැක්කා. ඒ කියන්නේ ඔහු මේ ඒ කියන්නේ ජනාධිපතිවරයෙක් විදිහට බැට් කරන ගමම ඔහු කොච්චර දුරට අපහසුතාවයට පත් කරන්න බැලුවද කියන එක. ඒක ගැන ඔබට මොකද හිතෙන්නේ? ඔව් ඒක හිතාමතා කරපු දෙයක්. ඒ වගේ ප්‍රෝග්‍රෑම් එකකට හැබැයි මම ඒ තත්ත්වයේ හිටියානම් ඒ කියන්නේ මේ රාජ්‍ය නායකයෙක් නැත්නම් දේශපාලනඥයෙක් හැටියට හිටියානම් ඒ ප්‍රෝග්‍රෑම් එකට ඉන්විටේෂන් එක පිළිගන්නේ නැහැ.
මොකද ඒ ප්‍රෝග්‍රෑම් අද ඊයේ විතරක් නෙමෙයි මේඩි හසන් දැන් අවුරුදු 6ක් 7කටත් ඉස්සෙල්ලා වුණත් අල් ජසීරාකට රැඳෙන්නත් ඉස්සෙල්ලා ඔහු මේ වගේ ප්‍රෝග්‍රෑම් කරනවා. ඔහු කාටවත් බය නැහැ. ඒකයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. ඒ වගේම ඉතින් අර එම්බැරස් කරන්න මම තමයි මේ ප්‍රෝග්‍රෑම් එකක් කරන්නේ. කියන්නේ කුතුහලයක් ඇවිල්ලා ක්වෙස්චන් මාක්ස් දාලා ඉතුරු කරන්න හදන්නේ. ඊට පස්සේ ඒකෙන් උත්තරයක් ගන්න හදන්නේ. ඉතින් එහෙම ප්‍රෝග්‍රෑම් එකකට ලංකාවේ ප්‍රශ්න පසුතලයක් පසුබිමක් තියෙන අවස්ථාවවලදී ඔය අහපු ප්‍රශ්නවල මුගක් වෙලාවට ලංකාවේ ප්‍රශ්නයක් තියෙන දේශපාලනයේ වුණත් ආර්ථිකය දුන්නේ මොකක්වත් ඉවර කරලා නැහැ අපි. all work in progress. ඉතින් එහෙම වුණාම මේ වගේ ඒවාට අහන්න පුළුවන්. ඉතින් මේ නිසා මම නම් යන්නේ ඒ ප්‍රෝග්‍රෑම් එකට. ලංකාවේ කවුරුත් යන්නත් නරක. හැබැයි දේශපාලනය නොකරන ලංකාව ගැන දන්නා ලංකාවේම ජීවත් වෙන කට්ටිය ඉන්නවා. ඔය වගේ එකකට ගිහිල්ලා එහෙම කට්ටියත් නැත්තේ නෑ. හැබැයි දේශපාලනයේ කට්ටිය නෑ. රෝහන් මහත්තයා දැන් මේකෙදි මේ අර අපි ඕකේ එකක් අපි දැක්කා මේ යුද අපරාධ ගැන කතා කළා. ඊට පස්සේ මේ අන්තිම හරියේදී කියන්නේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක රෙකෝඩ් කරන්න ඇති ඊට වැඩි මං හරි පසුතැවෙනවා. මට ඉන්විටේෂන් එකක් ලැබිලත් මට ඒකට ය아가න්න බැරුව ගියා. මොකද මාධ්‍යවේදියෙක් ලෙස ගියා නම් මට ඒ අත්දැකීම ලබා ගන්න තිබ්බා. මං ගාව ඉන්විටේෂන් එකක් තිබිලා මට යන්න බැරුව ගියේ. මම මෙහෙම කියන්නම් මේ රෝහන් මහත්තයා මේ ඒකේ අර බටලන්ද කොමිෂම ගැන. ඕක පළවෙනි පාරට බලනකොට මට තේරුණේම නෑ රෝහන් මහත්තයා. ඊට පස්සේ ඔබ දැක්ක BBC වාර්තාකාරණිය කියනවා රිපෝට් එකක් තියෙනවා කියලා. මං ඔබගෙන් මොකද මං දැනුවත් වෙනවා සමහර විට ඔබගෙන්. මම ඔබෙන් අහුවා රෝහන් මහත්තයා මේක මේ ඇත්තටම මෙහෙම වාර්තාවක් තියනවාද කියලා. හැබැයි එතනදී රනිල් වික්‍රමසිංහ මහත්තයා ෆෝවර්ඩ් එක දාපු විදියත් හරි. ඒක හැබැයි සාමාන්‍ය ජනතාවට නොතේරෙන නීත්‍යානුකූල තත්ත්වයක් ඔතන තිබ්බ නේද? ඔව් දැන් එදා මම ඔය වීඩියෝ එක බලනකොට ඔඩියන්ස් එකේ රියැක්ෂන් එකෙන් මට පෙනුනේ එදා ඉස්සල්ලාම කිව්වා ඇහුවාම බට්ලන්ද කමිෂන් එකේ වාර්තාව ගැන වාර්තාවක් නැහැ කියලා කිව්වා. ඊට පස්සේ අර තව නිරීක්ෂකයෙක් හිටියා නිරීක්ෂකාවක් BBC හිටපු මාධ්‍යවේදිනියක් හිටියා. ඒක උස්සල පෙන්නුවා මෙහෙම එකක් තියෙනවා. අපේ ලංකාවේ රාජ්‍ය ලාංඡනයක් තිබුණා. එතකොට ඒ මොහොතේදී ඔඩියන්ස් එකටයි ප්‍රේක්ෂකයන්ටයි පෙනුනේ මේක සත්‍යයක් නෙමෙයි කිව්වේ කියලා. ඒ කියන්නේ මම කියනවා නම් රනිල් වික්‍රමසිංහ බොරු කිව්වා කියලා වගේ දැනුනේ. හැබැයි හොඳටම ඇහුවොත් ඔහු කිව්වේ ඒ කොමිසමක් තිබුණා. කොමිසමේ වාර්තාවකුත් තිබුණා. ඒක අච්චු ගහලා ඇති. නමුත් පාර්ලිමේන්තුවේ සභාගත කරලා ඒක නීත්‍යානුකූල වාර්තාවක් නැත්නම් ඩොකියුමන්ට් එකක් හැටියට සභාගත කරලා නැහැ. ඒ නිසා මේ ඩොකියුමන්ට් එක මේන්ස්ට්‍රීම් තැනකදී පාවිච්චි කිරීමේ හැකියාවක් නැහැ. රෝහන් මහත්තයා ඒක ටිකක් නිකන් සාමාන්‍ය අපේ ජනතාවට තේරෙන විදිහට තව පොඩ්ඩක් පැහැදිලි කළොත් ඒ කියන්නේ අපිට ඕන නම් අපි කට්ටියක් එකතු වෙලා ලියකිවිල්ලක් හදන්න පුළුවන්. ඒ අපි කට්ටියක් විතර නෙමෙයි රජයෙන් ස්ථාපිත කරපු කමිෂන් සභාවකින් ඒක රිලීස් කරන්න හදන්න පුළුවන්. හදලා print කරන්නත් පුළුවන්. ඒක නීත්‍යානුකූල වාර්තාවක් වෙන්නේ පාර්ලිමේන්තුවේදී එය සභාගත කරලා අනුමත කරාට පස්සේ. ඊට පස්සේ තමයි මේ ડોකියුමන්ට් එකේ තියෙන දේවල් ගැන ක්‍රියා කරන්න හැකියාවක් ලැබෙන්නේ. ඔය රෝහන් මහත්තයා කියන්නේ අපි ගනුදෙනුවක් කරනවට උනත් අපිට පුළුවන් දෙපාර්ශ්වයක් විසින් මුද්දරයක් උඩ අසං කරන්න. හැබැයි ඒක ලීගල් ડોකියුමන්ට් එකක් වෙන්නේ ලෝයර් කෙනෙක් හෝ එහෙම නැත්නම් රෙජිස්ටර් කළොත් හරි. ඒ වගේ කරුණු කාරණා තියෙනවා. අන්තිම ප්‍රොසෙස් එක මේකේ වෙලා නැහැ කියන එකයි කියන්නේ. ඔව් කියපු දේ හරි. හැබැයි අර එතන හිටපු ප්‍රේක්ෂකයා සහ ගැලරියේ හිතුවේ තියෙනවා මේක වැහුවා කියලා. ඒක තමයි වැහුවා කියලා හිතුවේ. ඉතින් ඕක මේ ඒ වෙලාවේ එච්චරම පැහැදිලි තාවක් තිබුණේ නැහැ. අපිට උනත් බලනකොට තේරුන්නේ නැහැ මේක. මොකද ඒක රාජ්‍ය ලාංඡනයක් එක්ක මුස්සලා පෙන්නවා. ඔව්. ඉතින් ඒ වෙලාවේ BBC එකේ නිරීක්ෂකයෝ 3 දෙනෙක් හිටියා. ඒ BBC නිරීක්ෂකාව පෙන්නුව දේ ඒ වෙලේ වැදුනා. හොඳට පොසිටිව්ලි වැදුනා. නමුත් ඒක එක්ස්ප්ලේන් කරලා හිතලා නීතිමය දැනුමක් තියෙන කෙනෙකුට ඒක තේරෙනවා හිටපු ජනාධිපතිතුමා කියපු දේ හරි කියලා. නමුත් අර ගැලරියට වැටෙනකොට බොරුවක් කිව්වා වගේ දැනුනේ. ඔව් රෝහන් මහත්තයා ඔකේ තව කරුණක් මට මේ කියන්න තියෙනවා. මේ දැන් ඔබත් එක්ක කතා කරනකොට මට මේක මේ පැහැදිලි කරගන්න තියෙනවා.
දැන් ඔය සාකච්ඡාව කෙතරම් දුරට බලපානවාද ජිනීවා වෝ ක්‍රයිම් එකේ තොරතුරු හරි ඔහු කිව්වා මෙච්චර ප්‍රමාණයක් මැරලා තිනවා. හැබැයි ජනාධිපති කිව්වා නෑ එච්චර මැරලා නෑ. ඔව්. ඊට පස්සේ ඔහු කිව්වා මේ අන්තිම මොහොතේ වෙච්ච යුද අපරාධ ගැන. එතකොට ඔහු කිව්වා නෑ එහෙම එකක් උන්නේ නෑ. අපේ මේ හියුමන් හමුදාවක් හොඳින් කටයුතු කළ හමුදාවක් විදියට තමයි මේ ඒක දැක්කේ. ඒක මානුෂික ක්‍රියාන්විතයක් නේ අවසානයේදී තමයි ජනාධිපතිතුමා කිව්වේ. කවදාවත් කිව්වේ නෑ අපි එහෙම කළා කියලා. දැන් මේකේ මේ ඉන්ටර්විව් එකේ කරුණු දැන් අපි දකිනවා ලංකාවේ මේ ගැන හොඳ දැනීමක් නැති අපි සාමාන්‍ය ගැලරිය හැම වෙලේම ওই විදියට රියැක්ට් කරනවනේ අපි මේකේ සත්‍ය කරුණේ හොයන්නේ. මේක කොහොමද ජෙනීවා එකේ වර්ක් කමිෂන් එකට බලපානවද මේකත් එක්ක අදාළතාවයක් නැද්ද? ඇත්තටම මේක අදාළතාවයක් නැහැ. මොකද එතන ලංකාවට විරුද්ධව පාවිච්චි කරන්න කොහෙත්ම ඇඩ්මිෂන්ස් හම්බුන්නේ ෆැක්ස් ප්‍රූව් කරන මොනවාක්වත් කරේ නැහැ. ඒගොල්ලන් ඉතින් කතා කරනකොට කතා කරන භාෂාවෙන් කිව්ව මෙච්චර දාන්න මැරුණයි කියලා. ඒවා ඉතින් අපිට උනත් කියන්න පුළුවන් නේ. ලක්ෂයක් මැරුණා, මිලියන් එකක් මැරුණා. ඒවා ඉතින් ඔප්පු කරගන්න ඕනේ. ඉතින් මේ මාධ්‍ය සාකච්ඡාවේදී ලංකාවට අගතියක් උනේ නැහැ. ඉතින් අර හැදුවේ ඔකට කියන්නේ ඉංග්‍රීසියෙන් ඇඩ්මිෂන් එකක් ගන්න. ඔව් මෙහෙම එකක් වුණා කියලා. ඉතින් අපි කවුරුත් ඕනෑම යුද්ධයකදී ඔබයි මමයි වුණත් සම්ඩු වුණොත් ගහගත්තොත් කාට දිනන එක්කෙනා නෙමෙයි දිනන එක්කෙනායි දීප ගස් කොලා කරව වැටෙන්න ඉඩ දෙනවා. ඒ විතරකුත් නෙමෙයි දිනන එක්කෙනායි පරිදෙන දෙන්නටම තුවාලත් ඇති වෙනවා. ඒක මේ හියුමන් රයිට්ස් ප්‍රශ්නයක්ද කියන එක නෙමෙයි මෙතන කතා කරන්නේ. ඉතින් ඒක නිසා ඒව ගණන් කතා කරන්න ගියොත් ඉතින් මේ ලෝකේ කිසිම රටක මේ ලෝකේ තියා ලංකාව ඇතුළත මේ දැන් දැක්කලා තියෙනවානේ අසල්වාසීන් දෙන්නෙක් එක්සරක් අපි දැක්ක YouTube එකේ ප්‍රසිද්ධ පුද්ගලයෙක් සම්ඩු වෙනවා. ඉතින් ඒවා නවත්තන්න කියනවා වගේ වැඩක්. ඔව්. රෝහන් මහත්තයා ඊළඟට දැන් ඔය කරුණු ඔතනින් පැමිණි කරුණුත් එක්ක ශ්‍රී ලංකා නීතිමය විදිහට හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයාට නීතිමය කරුණු වලින් යම් කිසි ප්‍රශ්නයක් ඇති වෙන්න ඉඩ තියෙනවද? එහෙම කරුණු ගොනු කරගන්න පුළුවන්ද? මේ ගැන නැවත මම අහන්නේ මේ මාධ්‍ය සාකච්ඡාව සිදුවෙච්ච සිදුවීමක් එක්ක දැන් මේක උඩට ඇවිල්ලා තියෙන අන්න දැන් මේ මං හිතන්නේ මේ වගේ කරුණු අපි කතා කරන්න රහන් මහත්තයා මේ ජනතාව දැනුවත් කරන්න. මොකද මේකේ අර YouTube උනත් හදනවා අපි අපේම මේ මාධ්‍ය හදනවා මේක මේ නිකන් අවුස්සන්න මේක නිකන් මෙහිම එකක් මෙහිම වුණා. හරි මේ යට ගිය කතාව. සමහර කරුණු දෙක තුනක් මට දැනගන්න ඕනේ. එක මේ කරුණු මත නැවත පරීක්ෂණ පවත්වන්න පුළුවන්ද බැරිද? මේ කරුණු මත කියන්නේ තියෙන කරුණු මත පරීක්ෂණයක් කරනවද නැද්ද කියන එක ඒක රජයට බාර වැඩක්. නමුත් මේ මාධ්‍ය සාකච්ඡාව නැත්නම් මේ රෙකෝඩින් TV රෙකෝඩින් එකකින් අලුතෙන් දේවල් ඇති වුණාද? නැහැ. එතෙන් අගතියක් හෝ සුගතියක් කොයි පාර්ශ්වයකට හරි වුණාද? නැහැ. ඒක නිසා ඇත්තටම මාධ්‍ය සාකච්ඡාවෙන් මතුවෙන දෙයක් තිබුණේ නැහැ. නොදන්න දෙයක් දැනගත්තෙත් නැහැ. දැනගත්තු දෙයක් නැහැ කියලා කිව්වෙත් නැහැ. පොඩ්ඩක් අර සංදර්ශනයක් තිබ්බ විතරයි. පොඩ්ඩක් ඔකට කියන්නේ තින්නේ මීඩියායි මේ සනකෙලියක් තමයි තිබුණේ. කොහොමද මහත්තයා මම ඕකේ හරි. ඔබ කියපු දේ ඒක මම ඔබට තව මේ පොඩි යෝජනාවක් දෙන්න. දැන් ඔය සිදුවීම සිදු වෙලා 80 ගණන් වලනේ සිදු වුණා කියන්නේ. මේ බටලන්ද කොමිෂමක් තිබ්බා කියනවා. ඒක ඔක්කොම දැන් රෝහන් මහත්තයා නැවත මේක ගොඩගත්තත් අපි කියන්නේ අර මිනිය ගොඩගත්තත් මේකට පරීක්ෂණ පවත්වන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් අපි දන්නවනම් දැන් හිටපු වික්ටිම්ස්ලා ගොඩක් මැරිලා ඇති. සාක්ෂිකාරයෝ නැතුව ඇති. මේකට සාක්ෂි ගුණ කරන්න බැරුව ඇති. සාමාන්‍යයෙන් නඩු තියෙනවා නේද රෝහන් මහත්තයා? ගොඩක් වෙලේට කාලයත් එක්ක මේක ආයෙ කොච්චර ගත්තත් එළියට ගත්තත් වැඩක් නැහැ කියන එකක් තියෙනවනේ. ඔව් දැන් මේ කාරණේට විතරක් නෙමෙයි ගොඩක් ඔව් මම අහන්නේ පොදුවේ අපරාධයක් වුණු සැනකින්ම ඒ අපරාධය විමර්ශනය කරලා ඒ සාක්ෂි සහ ඒ කියන්නේ පුද්ගලික සාක්ෂි සහ භෞතික මේ ෆිසිකල් එවිඩන්ස් එක්කහව කරලා නඩුවක් ගොනු කිරීම තමයි justice delayed is justice denied කියන එකේ නවත්තන්න පුළුවන් විදිය. එතකොට දැන් මෙච්චර කල් වෙච්ච දේවල් එකක්වත් එන්න ඔබ කිව්ව එක හරි සත්‍යජිත්. පුද්ගලයෝ වයසට යනවා. සමහරු ජීවතුන් අතර ඉන්නත් නොවෙන්න පුළුවන්. හිටිය කට්ටියටත් රෝගී තත්වයෙන් ඉන්න පුළුවන්. එතකොට
ඔය කාරණා මත පුද්ගලයන්ගේ කියන්නේ සාක්ෂිකරුවන්ගේ ලැබීම නැත්තම් ඉන්න ගාන අඩු වෙනවා ඇති බිඳුවටවත් වැටෙන්න පුළුවන්. ඒ වගේම ලංකාව වගේ රටක මේ රටවලත් වෙනවා. නමුත් ලංකාව වගේ රටවල මේ physical material evidence නැති වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ නඩු බාණ්ඩ වුණත් දැන් වෙනකොට මොන හරි වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ හොරකම් කරනවා කියන එකක් නෙමෙයි. අර කාලයාගේ ඇවෑමෙන් මේවා මිස්ලේ වෙනවා. හොරකම් කරන එකට අමතරව හොයාගන්න බැරුව යනවා. එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක නිසා ඔය මේ මාධ්‍ය සාකච්ඡාවේදී උණු කතා කරපු කාරණාට වලට අමතරව ලංකාවේ දැනටත් තියෙන ලොකු controversial issues ඔය මිනිමරු මරව මේවා ඒවා ඉක්මනටම විභාග කරලා සාක්ෂි ඉදිරිපත් කළේ නැත්නම් ඒ සාක්ෂි නැතුව යනවා. රොහන් මහත්තයා ඔබ මාධ්‍ය ජාත්‍යන්තර කටයුතු වල නියැලෙන කෙනෙක් නිසායි මම මේ ප්‍රශ්නේ අහන්නේ. රොහන් මහත්තයා මම මේ ප්‍රශ්නේම ඔබගෙන් ඇහුවා අර Channel 4 එකේ නිවුස් එක එළියට ආපු වෙලෙත්. රනිල් වික්‍රමසිංහ මහත්තයා සාකච්ඡාවට සහභාගී වුණානේ. සමහර විට ඇග්‍රීමන්ට් එකක් සයින් කරන්න ඇති. ඔබ කියන්න පුළුවන් ඇග්‍රීමන්ට් එකට අනුව අපිට කියන්න බෑ මොකද්ද කරන්න පුළුවන් කියලා. හැබැයි ඔහුට අගතියක් වුණාය කියලා අල් ජසීරා channel එකට හරි මාධ්‍ය ආයතනයට හෝ මාධ්‍ය කරුවාට ජාත්‍යන්තර උසාවියක හෝ ජාත්‍යන්තරයෙන් ඔහුගේ කීර්ති නාමයට යම් කිසි කැලලක් වුණාය කියලා නීතිමය පියවරක් ගන්න පුළුවන්ද ඔය වගේ වැඩසටහනකදී නැත්තම් බැරිද? මේ ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න මට බෑ. මම හිතන්නේ වෙන මාධ්‍යවේදියෙක් හෝ නීතිඥයෙක් හෝ උත්තර දෙන්න ගියොත් කියන්නේ ඒගොල්ලන් මට කියන්න තියෙන්නේ ඒ එග්‍රීමන්ට් එක බලන්න නැතුව ඒක පුද්ගලික ගිවිසුමක්. සාමාන්‍ය ගිවිසුමක් ගහලානේ වගේ වැඩසටහනක් ඉඳගන්න රොහන් මම හිතන්නේ මේක එක්ස්ක්ලූසිව් මීඩියා කොන්ට්‍රැක්ට් එකක්. ඒ කොන්ට්‍රැක්ට් එක බලන්න නැතුව කියන්න බෑ. හැබැයි මම පොදුවේ කියනවා නම් ওই වගේ එක්ස්ක්ලූසිව් කොන්ට්‍රැක්ට්ස් වල ඔකට ඉංග්‍රීසියෙන් කියන්නේ indemnify කරනවා කියලා. each side indemnifies the other against all actions කියලා එකක් දෙනවා. ඒ කියන්නේ මම වැරද්දක් කළොත් ඔබට මම ඔබට ඒක නිවැරදි ඒ කරලා වයිසි දෙපැත්තටම indemnity එකක් දෙනවා. පොරොන්දුවක් දෙනවා දෙපැත්තටම. ඉතින් මම ඔබට විරුද්ධ නඩු දැම්මත් නඩු දාන්න පුළුවන්. නමුත් නඩුව දින්නට පස්සේ ඔබ මට ගෙවන ගාන මම ඔබට ගෙවන්න ඕනේ. එතකොට ඒක බැලන්ස් වෙලා යනවා. ජාත්‍යන්තරය ගැන කතා කළා. මම ආයිත් එම එග්‍රීමන්ට් එක දැකලා නැහැ. එංගලන්තයෙන් නිසා රෙකෝඩ් කළේ. මම හිතනවා ඒක එංගලන්තයේ ඉංග්‍රීසි ලෝ යටතේ කියලා. එහෙම වුණොත් එහෙම අගතියටපත් පාර්ශවයක් ඉන්නවා නම් එංගලන්ත නීතිය අනුව එංගලන්ත උසාවියක නඩු දැවිය හැකියි. නමුත් මෙතන එග්‍රීමන්ට් එකක් දකින්න නැතුව ඔය ගැන කතා කරලා වැඩක් නැහැ. ඔබ අනිත් එක ඔබ මට පැහැදිලි කළා අර Channel 4 නඩුවෙත් ඔය වගේ නඩුවක් කියන්නේ ගියොත් බිලියන ගාණක් යනවා කියලා. ඒ වගේ ලංකාව වගේ රටක් මොකද එතකොට ලංකාව ආර්ථික මට්ටමින් වැටිලා හිටපු වෙලාවක තමයි මම මේ ප්‍රශ්නේ ආවේ. ඔබ සත්‍යයත් ඒ වගේ දෙයකට වියදම් කරන්න තියා හිතන්නත් බෑ කියලා. ඒ ප්‍රශ්නේ තියෙනකොට ඒක ශ්‍රී ලංකා රජයට. එතකොට දැන් මේක පුද්ගලයෝ නේ. එතකොට මේ තියෙන කියන්නේ මුදල් ප්‍රමාණයෙන් දැන් අපි හිතමු මිලියන් 5ක් 6ක් අවශ්‍ය නම් පවුන්ස් වලින් ඒක පුද්ගලයෙකුට දැරිය යුතු මුදලක් ලංකාවේ. ඒක 아무තු ගාණක් කරන්න පුළුවන් ගාණක් නෙමෙයි. මම හිතන්නේ නඩු යන එක ඒවා කරන එක අවශ්‍ය නෑ මෙතන. ඔව් නෑ මම හිතන්නේ මම අහුවෙන්නේ ප්‍රශ්නේ. ඔව් එහෙම කරුණු ගොනු කරන්න මොකද ආගතියකටපත් වුණා නම් සාමාන්‍ය ආගතියටපත් මොකද ලංකාවට වැඩි වෙනස් ස්වරූපයක් මෙහි මාධ්‍යකරණයේ සහ මාධ්‍යකරණයේ තියෙන්නේ. මොකද ඔහු කතා කරලා තියෙන මේ මාධ්‍යවේදියා කතා කරලා තියෙන අනිත් ඒවත් බලපුවම මේක නිකන් nothing කියලා හිතෙනවා. ඔව් මොකද අපි දැක්ක ඇෆ්‍රිකාවේ රුවන්ඩාවේ නයිජීරියාවේ ජනාධිපතිවරු ඔහු ඉන්ටර්වයුව කරලා තියෙනවා. බලන්න ඔහුගේ වැඩසටහන අපි කියනවා හොඳ වැඩසටහන. මොකද මාධ්‍ය ඉගෙන ගන්න කෙනෙකුට හොඳ වැඩසටහන. එංගලන්තයේ ඒ වගේම ඇමරිකාවේ කැනඩාවේ විශාල පරිමාණයේ දේශපාලනයක් සමග ඔය විදිහටම කොන්ෆ්‍රන්ටේෂනල් ඉන්ටර්විව්ස් කරනවා ඉදිරියටත් කරගෙන යයි. ඉතින් අර එන්ටර්ටේන්මන්ට් වැලියු එකකට බලනවා නම් හරි හොඳයි. ඔව් දැන් මේක අපිට වෙච්ච හින්දා තමයි දැන් අපි මේක මේවා කරලා බලන්නේ. රොහන් මහත්තයා මේ වැඩසටහනත් දැන් ඔය වැඩසටහනත් එක්ක ඔබ හිතන විදිහට එක්සත් ජාතික පක්ෂයේ දේශපාලනයට කොතරම් දුරට ලංකාවේ දේශපාලනේ බලපායිද නැත්නම් රනිල් වික්‍රමසිංහගේ දේශපාලනික ගමනට කොතරම් දුරට මේක බලපානවද නැත්නම් කිසිම බලපෑමක් නොවේයි කියලා ඔබ හිතනවද ඔබගේ මතයට අනුව? මේක මගේ මතය. දැන් ලංකාවේ මේ ප්‍රෝග්‍රෑම් එක අපි කතා කරනවා වගේ කවුරුත් කතා කරනවා. ඉතින් ඒකෙන් සුබවාදී ධනවාදී අගයක් රනිල් වික්‍රමසිංහට ලැබෙනවා මේ ප්‍රෝග්‍රෑම් එකෙන්.
මොකද මේ ලංකාව වෙනුවෙන් මේ ජාත්‍යන්තර බොක්සිං රින් එකට ගිහිල්ලා ඕකේ ගිහිල්ලා ගුටිත් කෑවා. නමුත් ඒ වගේම ගැහුවත්. ඒ කියන්නේ මේ මම කියන්නේ මාධ්‍යකරණයෙන් තර්ක අනුව මේ කවුරුත් නොයන බොක්සිං රින් එකකට ගියා. ඔව් ඒ වගේම තවත් එකක් තමයි දැන් අපි දැකපු TV scenes වල කීප පළක පොඩ්ඩක් වැරදෙනවා මේ තරහ ගියා වගේ දැනුණා. නමුත් වැඩිම තරහ ගිහිලා තියෙන්නේ මේදි හසන්ට. හැබැයි මේදි හසන් ඒක රංගපෑමක් කරන. යට තරහ යන්නේ නැහැ. තරහ ගිය ගමන් එයා පිරිපයින්නෝනේ. අර පෙන්නන්නේ අර උසාවි නීතිඥවරු වගේ. ඒක එතන මේ ඔහුගේ ඒ අල් ජසීරා එක වෙනුවෙන් තරහ ගිහිල්ලා මේ පුදුම කතානේ කියන්නේ කියලා ඒ වගේ ලොකු රංගපෑමක් කළේ. හැබැයි ඒකට රනිල් වික්‍රමසිංහ මැතිතුමා බොහොම කාම්වට උත්තර දුන්නා. සමහර වෙලාවට පොඩ්ඩක් පෙන්නුවා මේ තරහ යනවා වගේ කියලා. මං හිතන්නේ ඒකත් රංගපෑමක් වෙන්න ඕනේ. මොකද තරහ ගිහිල්ලා ඔය වගේ ඉන්ටර්වියුස් කරන්න බෑ. මොකද අපිට ඔබ දැක්කනම් රනිල් වික්‍රමසිංහ මහත්තයා තව ඔය වගේම ඉන්ටර්වියු එකක් කළා. ඉන්ටර්වියු එකේ නවත්තලා යනවා. ලංකාවේදීත් එකක් වුණා. ඩොයිචේ වෙලා හැබැයි ඒ තත්ත්වයට රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ වෙලේ ගියේ නෑ. මම මැද හරියකට වෙද්දි මට හිතුණා රනිල් වික්‍රමසිංහ මහත්තයා බොක්සින් රින් එකේ නැත්තම් මාධ්‍ය පුටුවෙන් නැකිටලා එයයි කියලා. හැබැයි මාර සංගමයකින් හරි කාම් ඩවුන්ලි ටිකක් මූණ ටිකක් නරක හොඳ දෙපැත්තට තියාගෙන හිනාමුසු මූණෙනුත් නෙමෙයි සමහර තැන්වල මේ නවත්ත ගත්තා. ඒ කියන්නේ එන බෝලය ඒ කියන්නේ එන ප්‍රහාරයට ප්‍රතිහාරයක් දෙන්න නැතුව ෆෝවර්ඩ් දැම්මා. එහෙම එකක් පෙවුණා නේද මේකෙදි? ඔබ හිතුවේ නැද්ද ඌ නැගිටලා යයි ඌට කේන්ති ගිහිල්ලා කියලා? නෑ මම හිතුවේ නෑ නැගිටලා යයි කියලා. ඒ වගේ attempt එකක් කළා. උත්සාහයක් කළා. හැබැයි ගියේ නැති එක තමයි හොඳේ. මොකද බොක්සින් මැච් එකක් නම් රවුන්ඩ්ස් 12ම හිටියා. පළවෙනි දෙකෙන්ම මිනිත්තු 8කට පස්සේ ගියා නම් අනිත් පැත්තට කියන්න තිබුණා මේ මිනිසයා ගියා නැගිටලා ගියා මේ වැරදිකරුවා වෙන්න ඉඩ තිබුණා. වැරදි කියන්නේ ජනතා මතය අනුව වැරදිකරුවා වෙන්න පුළුවන්. ඒක නිසා මේක එහෙම් පිටින්ම රවුන්ඩ් 11ම නැත්තම් 12ම ගියා. ඔබට මම මෙහෙම කිව්වොත් මම ඔබගෙන් අහනවා. ඉදිරි අපේ දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා දැන් අපි කියනවා නම් වයසින් මුහුපුරා ගිය පුද්ගලෙක් දැන් තව පොඩි කාලයක් තමයි උඩ දේශපාලනය තුල රැඳෙන්න පුළුවන්. ඉදිරියේදී ඔබට පේනවාද මෙවැනි දේශපාලනඥයෝ ලංකාව තුළ දැන් බිහි වෙලා තියෙනවා මේ වගේ ඉන්ටර්වියු එකකට මුහුණ දෙන්න පුළුවන්? මොකද මම දැක්කා ආණ්ඩුව පාර්ශ්වයට සපෝට් කරන කට්ටිය කිව්වා 100 වැටුණා 100ට නොකවුට් වෙන්න ගැහුවා. එතකොට ওই වගේ මම කියන්නේ මේ මාධ්‍ය තිබිච්ච කතා මම ඔහුට 100 කියලා අගෞරව කරනවා නෙමෙයි. නැත්තම් නොකවුට් නාගත්තා අනාගත්තා. ඔබ හිතනවද ලංකාවේ වෙන ඕනම දේශපාලනඥයෙක් ඔහු ගාවට ආවනම් මේට වැඩි නාගන්නව අනාගන්නව නෙමෙයි ගුටි කාලා යන්නේ කියන්නේ අර කියන්නේ වෙන්න දින ඔක්කොම සේසත වෙනවා මොහුගේ තිබිච්ච ධෛර්යය සහ මොහුගේ තිබිච්ච දේශපාලනික පළපුරුද්ද මත තමයි මේම හරි බේරගත්තේ කියන්නේ. ඔව් ඒක ඇත්ත. හැබැයි අනාගතයේදී දැන් ඉන්නවා තරුණ දේශපාලනඥයෝ රජයේත් ඉන්නවා විපක්ෂයේත් ඉන්නවා ජාත්‍යන්තරට එක්ස්පෝස් වුණු ඒ කියන්නේ ජාත්‍යන්තර කාරණා ගැන දන්නා කට්ටිය ඉන්නව රජයේත් ගොඩක් නෙමෙයි මම හිතන්නේ උදාහරණයක් හැටියට නම් කළොත් කිහිප දෙනෙක් up and coming international exposure එක තුල මාධ්‍ය සහ දේශපාලනය හසුරවන්න පුළුවන් කට්ටිය මම හිතන්නේ නීතිඥ හර්ෂණ නානායක්කාර ඉන්නවා. ඒ වගේම ඉන්නවා ජනාධිපති නීතිඥ. ඒ වගේම මට මතකයි මහින්ද රාජපක්ෂ රජයේ කාලේදී ජාත්‍යන්තරයේ channel 4 එකත් එක්ක හොඳටම හැප්පුණ කෙනෙක් තමයි මහාචාර්ය රජීව විජේසිංහ. ඒ වගේ කට්ටියට හොඳට හැප්පිලා දිනන්න හරි පරදින්න හරි. ඒක නෙමෙයි අපි කතා කරන්නේ. මැච් එකට යන්න පුළුවන් වෙන්න ඕනේ. ටෙස්ට් ක්‍රිකට් ගහනවා වගේ වැඩක්. ජූනියර් ප්ලේයර්ස්ලා හිටපු නිසාම ටෙස්ට් මැච් එක පරදින්න පුළුවන්. නමුත් අර එක්කෙනෙක් දෙන්නෙක් හිටියොත් අර පහළ ඉන්න කට්ටියටත් ඒක ධෛර්යයක් වෙනවා. ඉතින් ඔය ජාත්‍යන්තරයේ මාධ්‍ය සහ ජාත්‍යන්තරයේ දේශපාලනයේ හැසිරීම ගැන මේ රජයේ වුණත් ඉතා විශාල පරිශ්‍රමයක් ලබන්න ඕනේ. අනිත් කට්ටිය හැසිරෙන්නේ කොහොමද? ඒගොල්ලන්ගේ ටැක්ටික්ස් මොනවද? කියලා. ඇත්තම
ඇත්ත හැටියට කියවපු පමණින්ම සත්‍ය ජයගන්නේ නැහැ දේශපාලනයේදී. ඔව් අපි ඒ කතා කළේ අල් ජසීරා මාධ්‍ය ආයතනය ඉංගලන්තයේදී රෙකෝඩ් කරපු ඒ රෙකෝඩින් එක පිළිබඳව අපේ මතය නැත්නම් අපේ channel එකේ මතය තමයි මොකද මේක නිවැරදි කිරීමේ සමහර තැන් තියෙනවා. මොකද මේක මේ දකින්නවා මේ ඔන්න ලංකාවට ගහපු බටහිරින් ගහපු ගේම් එකක්. ඕක දකින්නවා බටහිර න්‍යාය පත්‍රයෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයා අයින් වෙච්ච හින්දා ගහපු එකක් කියලා. ඒ කියන්නේ මේක තමයි මාධ්‍ය ස්වරූපය. ඉංගලන්තය වගේ නිදහස් මාධ්‍යයක් තියෙන රටක මේක තමයි ස්වරූපය. නැවතත් මෙවැනි වැඩසටහනකින් හමුවන තිනු රෝහන් මහත්තයා ඔබට ආයිබෝන් කියනවා. ආයිබෝන් සචින්. ආයිබෝන්.